යන් සෝසා. ඒ යකා වැහිලා ඉන්නේ. පොඩි කැරිය කන්න යන්නේ. ඌ තමයි පන්න ගන්නෙ. ගනි බන්තුමා දැන් ඔතලා ගන්නෙ. දැන් නිදැල්ලේ මරලා දාන්නේ. ඒ පාඩුවේ ඉන්නේ. මට ගාන්ට වැදිලා ඉන්නේ. වරදලම වරද ගන්නෙ. දැනුයි හතුරට මවද ගන්නෙ. මාර පවක් නේ. මොකද වෙන්නේ? ඇයි හුත්ත බොකම වෙන්නේ? මට ගාන්ට වැදිලා ඉන්නේ. අරංජි අපිට ඇතුළ පන්නේ කොටා පන්නේ. බොරු වදන් උඹේ නෑනේ දිරවන්නේ. කටින් තමයි ගොඩක් අය කරන්නේ. මං කරම නෑ අය කරන්නේ. මැරිච්ච මිනිස්සු ආයේ වලලන්නේ. මොස්තරේ මනි එකේ දෝදු. අපි මේකේ මිනි කන මෝරු. අල වගේ මුදු රෝසා. ඇයි ගල වගේ බොරු ගෝසා. තමතේ අච්චු අලු නෑ දැන් මාවම පිච්චු. කන ළඟට කරලා කිට්ටු බැලි කියන්නේ දැන් සෝසා miss you. Fuck bitch you. කවදන් දන්නේ මට පේන්නේ නම් රංගමයි පාන්නේ. මම දන්නා උඹ හංගලයි ගාන්නේ. මම අතේ කොල්ල පෙන්නලයි ගාන්නේ. පෙන්නලයි ගහන්නේ. මොකද වෙන්නේ? මොකද වෙන්නේ? උඹ එකේ නම් මේකේ මං එන්නේ. මොකද වෙන්නේ? කල්ලියට සෛල දාන්නේ. පාරක දැක්කොත් ඉතින් කන පලන්නේ. හමන්න වන්නේ. මොකද වෙන්නේ? දැන් කියපන් මොකද වෙන්නේ? සෝසා මොකද වෙන්නේ? ඇයි හුත්ත බොකම වෙන්නේ? මොකද වෙන්නේ? හුත්ත මොකද වෙන්නේ? කවුද හුත්ත? සෝසා. කවුද හුත්ත සෝසා?